නම් මෙලෙස පවසනවා ඇති. හකක්ජි ජිෂිමුන්ජි ආජි මොම්බියොන්ජි දොක්කන්ජි. පුළුල් ලෙස ඉගෙන ගන්න. මැනවින් විමසා බලන්න. ගැඹුරින් එය සිතා බලන්න. පැහැදිලිව එය වටහා ගන්න. පොරා ගොංජනා පිරිසං ගී නිර. දන්නවද අර්ථය? ඔව්. නිවසක් බබලන්නේ ධනයෙනි. මිනිසෙක් බබලන්නේ ගුණයෙනි. පුළුල් මනසෙන් යුත් සැබෑ උගතෙක් සිය කැමැත්ත යහපත් විශ්වාසය මත මෙහෙයවයි. පොඩි හාමුදුරුවෝ බණට වඩිනවා. ඔයි එන්න බෑ රිදෙනවා. සුවපත් වේවා වානර උපාසක. ඔන්න ඉගෙන ගන්න. ඔය ගැට කැපීම. අවධානය බෙදීමයි කළ යුතු වන්නේ. ඉන්පසු ඕනම දෙයක් කළ හැකි. ඔන්න බලන්න මම කරන හැටි. කාලගුණේ අපූර්වයි. ළමයිනේ මොනවා හරි රස කෑමක් කමුද අපි? අසිපත් සියපත් වේවා. ආයුබෝවන් පුංචි හිතවතුනි. මං දැන් අපේ පුංචට ආරාධනා කරනවා. ආයුබෝවන්. අද මගේ මාතෘකාව ඉවසීම.